සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා යාළුවෝ හැමෝටම. අදත් මං ඔයාලට TV board වගයක් අරන් ආවා. මං අද ගෙනත් තියෙනවා LG අඟල් 32 වෝල්ට් 19න් වැඩ කරන මේන් බෝඩ්. ඉතින් මේවා මොඩල් කීපයකටම ආවා. ඔයාලට මේ විදිහට තියෙනවා නම් මේ ජැක් පහ එළියට තියෙනවා නම් මේ HDMI port එකයි USB port එකයි මේ විදිහට තියෙනවා නම් පෝට් දෙකක් තියෙනවා මේකේ. ඒ විදිහටම තමයි මේකෙත් තියෙන්නේ. මේ වගේ ඉතින් පොඩි පොඩි වෙනස්කම් සහිතව ආව බෝඩ් කීපයක්ම. ඉතින් හැබැයි මෙයාලා හැකියාව අනුව මේ බෝඩ් ඕනේ TV එකට දාගන්න පුළුවන් ඔයාලගේ කාර්මික හැකියාවත් එක්ක. ඉතින් මේක සාමාන්‍යයෙන් මේ බෝඩ් එක ඕගොල්ලන්ට පිටකොඩුවේ කඩවලින් ගන්න ගියත් මේවා නම් බ්‍රෑන්ඩ් නිව් නෙමෙයි. ගොඩක් අය ගොඩක් වෙලාවට මේවා මේ කෙමිකල් දාලා වොෂ් කරලා මේවා බ්‍රෑන්ඩ් නිව් කියලා විකුණනවා ගොඩක් තැන්වල. නමුත් මේවා මේ බ්‍රෑන්ඩ් නිව් නෙමෙයි, යූස් කරපු බෝඩ්. මේවත් යූස් කරපු බෝඩ්. මම මේ ඇත්ත කියලාමයි ඕගොල්ලන්ට විකුණන්නේ. මේවා සාමාන්‍යයෙන් වෙන තැන්වල රුපියල් 7500ක් විතර වෙනවා. මම මේවා ඔයාලට දෙනවා රුපියල් 4500ට කොරඩ් වෙලා ඔක්සයිඩ් වෙලා මුකුත් නෑ. මේ හොඳම තත්ත්වයේ බෝඩ්. ඉතින් මේ ඩිස්ප්ලේ ඩැමේජ් වෙච්ච TV වලින් ගලවපු ඒවා. ඒ වගේම තමයි ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම මගේ channel එක subscribe කරන්න, like කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න කියලා ඉල්ලීමක් කරනවා. ඒ වගේම ඔයාලට මේ LED TV වල බෝඩ් හොයාගන්න අමාරු බෝඩ් තියෙනවා නම් මගේ නම්බරේ තියෙනවා පල්ලෙහා WhatsApp number එක දාලා. ඒ වගේම මේ බෝඩ් එක මිලදී ගන්න ඕන නම් ඒත් පල්ලෙහා මගේ WhatsApp number එක තියෙනවා. ඒකට මැසේජ් එකක් දාලා ඉල්ලන්න කූරියර් සර්විස් එකක් හරහා ඔයාලා ඉන්න තැනට ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම තමයි බෝඩ් එක ගන්න එක්කෙනාට මම මේක චෙක් කරලා වීඩියෝ ක්ලිප් එකක් එවනවා පැනල් එකකට හයි කරලා. ඉතින් ඒ ගැන කිසිම සැකයක් තියාගන්න එපා. වැඩ කරන්නේ නැති බෝඩ් එකක් එවයි කියලා මේක චෙක් කරලා තමයි ඔයාලට එවන්නේ. හොඳයි. ඔයාලට අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් පල්ලෙහා මං දානවා මගේ WhatsApp number එක. ඒකට කතා කරන්න හරි WhatsApp message එකක් හරි දාන්න. මේ වගේ බෝඩ් කෑලි දැනට තියෙනවා මං ගාව 4ක් 5ක් විතර. මං ගොඩාක් ස්ටොක් කරගෙන තියාගෙන විකුණන්නේ නෑ. මොකද ඒක සේල් එකේ හැටියට තමයි මං බඩු ගේන්නේ. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කතා කරලා ඉල්ලන්න ඔයාලට මේක මිලදී ගන්න පුළුවන්. හොඳයි යාළුවනේ, අදට මං ඔයගොල්ලොන්ගෙන් සමු ගන්නවා. තව වීඩියෝ එකකදී හම්බෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.